ආයිබෝවන් කියලා පිළිගන්නවා SL Night YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම ඔයාලා කැමතිද ඔයාලට එන කෝල් ඔයාලා ගන්න කෝල් ඔටෝම රෙකෝඩ් වෙන විදිහට ඔයාලගේ ෆෝන් එක හදාගන්න. හරි මේ ගැන තමයි අද අපි කතා කරන්නේ. මුලින් ඉඳන් හැමදේම ඉතාම සරලව අපි කතා කරමු. මේකේ වාසියක් වගේම අවාසියකුත් තියෙනවා. ඒ කියන්නේ අපිට එන කෝල් ඒ වගේම අපි ගන්න කෝල් රෙකෝඩ් කරගැනීමේ වාසියක් වගේම අවාසියකුත් තියෙනවා. අවාසිය නම් මොකක්ද කියලා ඇහුවොත් ඔයාලා හැමෝම දන්නේ ඇති. අවුරුදු එකමාරකට විතර කලින් ලංකාවේ ඇති වුණ සිද්ධියක් ගැන. ඒකින්ද මම මේ පැත්ත කතා කරන්න යන්නේ නැහැ. වාසි විදියට ගත්තොත් අපිට මොකක් හරි අසාධාරණයක් වෙනවා නම් අන්නේ අසාධාරණයට විරුද්ධව සාක්ෂියක් විදියට අපිට අපේ කෝල් රෙකෝඩ් එක යූස් කරන්න පුළුවන්. මෙන්න මේ වගේ දේවල් වලට තමයි අපිට වාසි විදියට නම් බලන්න පුළුවන් වෙන්නේ. මේකෙන් වාසියක් ගන්නවද අවාසියක් ගන්නවද කියලා තීරණය කරන්න වෙන්නේ ඔයාලටම තමයි. අපිට කියලා දෙන්න පුළුවන් මේ විදියට ඔයාලගේ ෆෝන් එකේ කෝල් ඔටෝ රෙකෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඔයාලගේ ෆෝන් එක හදාගන්න විදිය විතරයි. හරි අපි යමු අපේ ෆෝන් එකට දැන් අපි මේ විදියට අපේ ෆෝන් එකට ඇවිල්ලා ඉන්නේ. මේකට ප්‍රධාන වශයෙන්ම ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි ඇප් එකක් දාගෙන කරන ක්‍රමය. එහෙම නැත්නම් ෆෝන් එකට ඩෙවලොප් වෙන සෙටින්ග්ස් එකක් හදාගෙන මේ කෝල් අපිට සාර්ථකව රෙකෝඩ් කරගන්න පුළුවන්. මුලින්ම අපි අපේ ෆෝන් එකටම එන ක්‍රමය බලලා ඉමු. මේ ඔටෝමැටිකලි අපි ගන්න කෝල් අපිට එන කෝල් රෙකෝඩ් කරගන්න පුළුවන් කොහොමද කියලා. ඒ ක්‍රමේ නැති ෆෝන් වලට පුළුවන් අපි දෙවණියට කතා කරන ඇප් එක යූස් කරලා ඔයාලට එන කෝල් රෙකෝඩ් කරගන්න විදියට ඔයාලගේ ෆෝන් එක හදාගන්න. හරි මුලින්ම අපි දැන් බලමු අපේ ෆෝන් එකේ සෙටින්ග්ස් එකක් හදාගෙන මේ කෝල් රෙකෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඔයාලා මුලින්ම යන්න ඕනේ ඔයාලගේ ඩයල් පෑඩ් එකට. මම මෙන්න මේ විදියට මගේ ඩයල් පෑඩ් එකට යනවා. දැන් ඔයාලා යන්න ඕනේ ඔයාලගේ ඩයල් පෑඩ් එකේ සෙටින්ග්ස් වලට. මේක ෆෝන් එකෙන් ෆෝන් එකට වෙනස් වෙනවා. මගේ ෆෝන් එකේ නම් මෙතන උඩම තියෙන තිත්තුන උඩ ටච් කරලා සෙටින්ග්ස් කියලා එකක් එනවා. මෙන්න මේ සෙටින්ග්ස් වලට තමයි යන්න ඕනේ. හරි. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔයාලත් ඔයාලගේ ෆෝන් එක අනුව මෙන්න මේ ඩයල් පෑඩ් එකේ සෙටින්ග්ස් වලට යන්න. ඒක මෙනු යටතේ මෙනු කියලා බටන් එකක් තිබිලා ඒක යටතේ සෙටින්ග්ස් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් පොඩි ඉරි තුනක් තිබිලා ඒක යටතේ සෙටින්ග්ස් තියෙන්න පුළුවන්. මේ කුමන ආකාරයෙන් හෝ ඔයාලා එන්න ඕනේ ඔයාලගේ ඩයල් පෑඩ් එකේ සෙටින්ග්ස් වලට. හරි. මෙන්න මෙතන ආවම ඔයාලට පේනවා ඇති උඩම තියෙනවා record calls කියලා ඔප්ෂන් එකක්. අපි මෙන්න මේ ඔප්ෂන් එකට ගියාම උඩින් තියෙනවා show notification after recording ඒ වගේම auto record calls කියලා ඔප්ෂන් එකක්. දැන් ඔයාලා මෙන්න මේ ඉස්සරහා තියෙන ටික් ටික on කරගන්න ඕනේ. උඩ මේකෙන් වෙන්නේ ඔයාලගේ කෝල් එකේ එහෙම නැත්නම් උඩ මේකෙන් වෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ කෝල් එකක් රෙකෝඩ් වුණාම ඒක නොටිෆිකේෂන් එකක් මාර්ගයෙන් දන්නවා. ඔයාලා මේක ඔයාලගේ ෆෝන් එකට හෝ වෙනත් කාගේ හරි ෆෝන් එකකට නිකන් මේ හොරෙන් වගේ යූස් කරනවා නම් ඒ කියන්නේ ඔයාලගේ යාළුවෙක්ගේ කෝල් රෙකෝඩ් කරගෙන අහන්න ඕනේ. එහෙම වුණොත් ඔයාලට මේ නොටිෆිකේෂන් කියන එක ඔන් කරගන්නේ නැතුව මෙන්න මේ විදිහටම තියාගන්න පුළුවන්. මොකද නොටිෆිකේෂන් එකක් ආවොත් ඕනම කෙනෙක්ට තේරෙනවා අපි ගන්න කෝල් එක රෙකෝඩ් වුණා කියන එක. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ show notification කියන එකත් on කරගන්න. හරි. දෙවණියට තියෙන ටික් එක තමයි අපි අනිවාර්යයෙන්ම on කරගන්න ඕනේ auto record calls කියන option එක. මේක on කරගත්තාම වෙන්නේ අපිට එන call ඒ වගේම අපි ගන්න call ඔටෝම රෙකෝඩ් වෙන එක. notification on කරත් නැතත් මේක අනිවාර්යයෙන්ම on කරලා යුතුයි ඔයාලා අපේ call record කර ගන්න නම්. හරි මෙතනයි අපිට මේ settings වල හදන්න තියෙන්නේ. ඊට පස්සේ මේ recorded calls කියන එක යටතේ ගියාම අපිට මේ අපේ call record වෙලා තියෙන location එකට යන්න පුළුවන්. මෙන්න මේ විදියට ඔයාලට පේනවා ඇති මගේ දැන් එක call එකක් උන්ටම record වෙලා තියෙනවා. මම ඒක delete කරගන්නම් මෙන්න මේ විදියට. දැන් අපි ආයෙත් අපේ dial pad එකට ගිහිල්ලා call එකක් අරගෙන බලමු. මම මෙන්න මේ විදියට මගේ number එකට call එකක් ගන්න යන්නේ. හරි දැන් මම මේකට මෙන්න මේ විදියට call එකක් ගන්නවා. හරි දැන් මම මේ කතා කරන්නේ මම මේ රෙකෝඩින් එක කරන ෆෝන් එකේ ඉඳගෙන. ඒ කියන්නේ මේ කෝල් එක ගත්තේ මම මේ ගත්ත ෆෝන් එකේ ඉඳගෙන තමයි මම මේ කතා කරන්නේ. ඔයාලට දැන් තේරෙන්නේ නැති ඒ කෝල් එකත් එහෙම නැත්නම් ඒ රෙකෝඩ් එකත් කොච්චර පැහැදිලිව මේ රෙකෝඩ් එකේ තියෙනවද කියලා.
හරි මේක තමයි අපේ පළවෙනි ක්‍රමය. ඔයාලට දැන් තේරෙනවා ඇති ගොඩක්ම සාර්ථකව අපිට මෙන්න මේ ආකාරයෙන් මේ රෙකෝඩ් එක කරගන්න පුළුවන් කියලා. ඊට පස්සේ අපි යමු අපේ දෙවෙනි ක්‍රමයට. ඒ තමයි මෙන්න මේ settings එක නැති ෆෝන් වල මේක on කරගන්නේ කොහොමද? එහෙම නැත්නම් අපේ call record කරගන්නේ කොහොමද කියන එක බලන්න. හරි මුලින්ම අපිට මේකට පොඩි app එකක් install කරගෙන ඉන්න වෙනවා. එහින්ද ඔයාලා මුලින්ම ඔයාලගේ Play Store කියන app එකට යන්න. ඒකට ගිහලා ඔයාලා search කරන්න ඕනේ call recorder කියලා. එතකොට ඔයාලට මෙන්න මේ විදියට app විශාල ප්‍රමාණයක් එයි. ඔයාලා මෙතනින් තෝරගන්න ඕනේ මෙන්න මේ රතු පාටයි සුදු පාටයි පසුබිමක කොළ පාටින් මේ receiver එක සලකුණක් තියෙන මෙන්න මේ app එක. ඔයාලා මේක ඔයාලගේ phone එකට install කරගෙන ඉන්න ඕනේ මුලින්ම. ඔයාලට පේනවා ඇති මේකේ downloads මේ වෙනකොටත් මිලියන 100කට අධික සහ previews තියෙනවා මිලියන 2කට අධික ප්‍රමාණයක්. app එක ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙයි ඒකිනුත්. හරි මේ app එක අපේ phone එකට install කරගත්තාම මෙන්න මේ වගේ icon එකකින් තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් මේ app එක ඇතුළට ගිහිල්ලා බලමු ඊට පස්සේ අපිට කරන්න පුළුවන් මොන වගේ දේවල්ද කියලා. එතකොට මුලින්ම එන්නේ මෙන්න මේ වගේ තැනක්. මේකට ඔයාලා මේ agree කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මේ give permissions කියන එක යටතේ යන්න. ඊට පස්සේ මේවට allow කියන එක දෙන්න. මේකටත් ඔයාලා allow කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඊළඟ එකටත් ඔයාලා allow කියන එක දෙන්න ඕනේ. හරි අනිත් එකටත් ඔයාලා allow කියන එකම දෙන්න. ඊට පස්සේ next කියන එක දෙන්න. ඊට පස්සේ මෙතනින් මේ turn on කියන එක දෙන්න. ඒක යටතේ ගියාම ඔයාලා යන්නේ ඔයාලගේ accessibility settings වලට. එතන ගියාම තියෙනවා මේ install services කියලා. ඔයාලා ඒකට ගිහිල්ලා මෙන්න මේ call recorder කියන app එක උඩ touch කරන්න. ඊට පස්සේ මේ off කියන එක ඉස්සරහා තියෙන tick එක ඔයාලා මෙන්න මේ විදියට on කරගන්න ඕනේ. එතනත් ඔයාලට allow කරන්න ආවොත් මෙන්න මේ විදියට allow කියන එක දෙන්න. ඊට පස්සේ turn on කියන එකත් දෙන්න. හරි. දැන් අපි මෙතනින් back ගමු. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් ඉස්සරහට යන්න next කියන එක යටතේ මෙතන තියෙන මේ battery optimize එකක් ඒක ඔයාලට කැමති නම් enable කරගන්න පුළුවන්. මම නම් දැන් enable කරගන්නේ නැහැ ඒක. මම ඊට පස්සේ next කියන එකට යන්නම් ආයෙත්. මෙතනින් ඔයාලට පුළුවන් මේ කැමති theme එකක් තෝරගන්න. මම මෙතනින් මේ done කියන එකම දෙන්නම්. dark theme එකයි light theme එකයි තමයි එතන තියෙන්නේ. හරි. ඊට පස්සේ අපි එන්න මෙන්න මේ වගේ තැනකට. මේ වගේ තැනකට ආවම මෙතන උඩින්ම මේ turn on කියලා එකක් තිබ්බොත් ඔයාලා මේකත් turn on කරගන්න. අපි ඒක නම් turn on කරගත්තා නේද? ඔව් අපි ඒක turn on කරගෙන තියෙන්නේ. හරි. දැන් අපි app එකට ඇවිල්ලා ඉවරයි. ඔයාලා මුලින්ම මෙන්න මේ more කියන එකට යන්න. ඒකට ගියාම settings කියලා option එකක් එයි. ඔයාලා මෙන්න මේ settings කියන option එකට යන්න. ඊට පස්සේ තියෙනවා recording mode කියලා option එකක්. ඒක ඔයාලා automatic කියන එකෙන් තියාගන්න. එතන යටම තියෙනවා automatic speaker කියලා option එකක්. ඔයාලා අන්න ඒකත් ලබා දෙන්න. හරි. storage settings වල inbox size. මෙතන ඔයාලට පුළුවන් inbox එකේ size එක වෙනස් කරගන්න. ඒක නම් අදාළ ඇත්තට අපිට වැදගත් වෙන්නේ නැහැ. හරි. මෙතනත් කලින් වගේම එකක් තමයි තියෙන්නේ මේ notifications කියන එකේ. මම මුලින් කිව්වා වගේම ඔයාලා මේ වෙන කාගේ හරි ෆෝන් එක මේ call හොරෙන් record කරන්න වගේ මේ app එක use කරනවා නම් ඔයාලට මේ notification off කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කිසිම කරදරයක් නැහැ. notification on කරලා තියන්න පුළුවන්. හැබැයි record එක වුණා කියලා ඔයාලට notification එකක් මාර්ගයෙන් පෙන්වන එක විතරයි වෙනසකට තියෙන්නේ. හරි. මෙච්චරයි මේක අපිට හදන්න තියෙන්නේ. මෙතන මේ record calls කියන එක ඉස්සරහා මේක off කරලා තිබ්බොත් අනිවාර්යෙන් මේක on කරගන්න. හරි. දැන් අපි කලින් වගේම ආයෙත් call එකක් අරගෙන බලමු. මම දැන් යන්නම් ආයෙත් මගේ dial pad එකට. හරි. ඊට කලින් අපි අර මුලින් අර phone එකේම settings වලින් auto call on කරගත්තනේ. auto call record. අන්න ඒක අපි off කරගෙන ඉමු. මම මෙතන ගිහලා මෙන්න මේ විදිහට මේක off කරගන්නවා. හරි. නැත්නම් ඔයාලා හිතුවොත් එහෙම මේ app එකෙන් නෙමෙයි record වෙන්නේ. අපි මුලින් use කරපු ක්‍රමයේදී තමයි මේ record වෙලා තියෙන්නේ කියලා. හරි. දැන් ඔන්න අපි ඒ ක්‍රමෙත් off කරා. දැන් record වෙනවා නම් record වෙන්න තියෙන එකම option එක අපි දාගත්ත app එක විතරමයි. හරි. දැන් අපි මේක ආයෙත් call එකක් අරන් බලමු. හරි. මම හිතන්නේ දැන් නම් call record එක ඇති. මම call එකක් cut කරනවා. දැන් කොහෙද අපේ මේ record එක තියෙන්නේ?
මං යනවා මෙන්න මේ කෝල් රෙකෝඩර් කියලා අපි ඉන්ස්ටෝල් කරගත්ත ඇප් එකට. ඒකට ගියාම මෙන්න මේ විදිහට outing calls කියලා මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි අපිට මේ ආකාර දෙකෙන්ම අපේ කෝල් එකක් සාර්ථකව රෙකෝඩ් කරගැනීමේ හැකියාව තියෙන්නේ. ඔයාලට පුළුවන් අර ඔප්ෂන් එක තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒ ඔප්ෂන් එකට යන්න ඔයාලගේ ෆෝන් එකේ. එහෙම නැත්නම් ඔයාලට සිද්ධ වෙනවා අනිවාර්යයෙන්ම මේ ඇප් එකට යන්න. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති ඔයාලගේ ෆෝන් එක ඔටෝ කෝල් රෙකෝඩ් වෙන විදිහට හදාගන්න. ඒ වගේම මේ කෝල් කොච්චර ක්වොලිටි එකකින් ඇහෙනවද කියලා දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මේ විදිහට අපිට පුළුවන් අපිට එන ඕනම කෝල් එකක් ඒ වගේම අපි ගන්න ඕනම කෝල් එකක් රෙකෝඩ් වෙන්න හදාගන්න. හැබැයි මේ රෙකෝඩින් වල ආරක්ෂාව ගැන ඔයාලට හිතන්න දෙනවා. මොකද ඒවා ඔයාලට වාසියක් වගේම අවාසියක් වෙන්නත් පුළුවන් මෙන්න මේ රෙකෝඩින් නිසා. හරි, මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.